ආයුබෝවන් යාළුවනේ හැම දෙනාටම වාසනාවන්ත සුබ දිනයක් වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉකෝන් ඇකඩමි YouTube නාලිකාවෙන් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. විශේෂයෙන්ම අස්වැසුම ප්‍රතිලාභ හිමි ඔයගොල්ලෝ වෙනුවෙන්. ඒ අනුව සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය විසින් 2026 ජූලි මාසේ දෙවනි දිනය, ඒ කියන්නේ අද බ්‍රහස්පතින්දා දිනේ විශේෂ ජනමාධ්‍ය නිවේදනයක් නිකුත් කරලා ඔබට දැනුවත් කිරීමේ විශේෂ පණිවිඩයක් තමයි මම මෙන්න මේ වීඩියෝ එකේ අරගෙන එන්නේ. එහෙනම් අපි බලමු මොකද්ද මෙන්න මේ ජනමාධ්‍ය නිවේදනයේ සඳහන් වෙන්නේ කියන එක සම්බන්ධව. ඒ අනුව අස්වැසුම 2026 ජූනි මාසයට අදාළව වැඩිහිටි දීමනාව ලෙස පළමු අදියරට අදාළව අවුරුදු 70ට වැඩි වැඩිහිටියන් සඳහා රුපියල් තුන්සිය දස කෝටි අසූ අට ලක්ෂ පන්දහසක මුදලක්ද දෙවන අදියරට අදාළව අවුරුදු 70ට වැඩි වැඩිහිටියන් සඳහා රුපියල් තිස්අට කෝටි හය ලක්ෂ අනූපන්දහසක මුදලක්ද ඔවුන්ගේ අස්වැසුම බැංකු ගිණුම් වෙත බැර කරන බව තමයි මෙන්න මේ නිවේදනයෙන් සඳහන් වෙන්නේ. ඒ කියන්නේ ජූලි මාසයට අදාළව වැඩිහිටි දීමනා මුදල ලබා ගන්න අපේක්ෂාවෙන් ඉඳපු ඔන්න වැඩිහිටියන්ට විශේෂ සුබදායී පණිවිඩයක් තමයි මේකෙන් ඔයගොල්ලන්ට ලැබිලා තියෙන්නේ. ඒ අනුව අදාළ ප්‍රතිලාභීන්ට තම ප්‍රතිලාභ මුදල් 2026 ජූලි මාසයේ තුන්වැනි දින, ඒ කියන්නේ සිකුරාදා දිනයේ සිට තමන්ගේ අස්වැසුම බැංකු ගිණුමට අදාළව ඔබ ලබා දී ඇති බැංකු ගිණුමෙන් මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙන වග තමයි මේකේ සඳහන් වෙන්නේ. එහෙනම් වැඩිහිටියන්ගෙනුත් අස්වැසුම ප්‍රතිලාභ හිමි වැඩිහිටියන්ට තමයි මෙන්න මේ ජූලි මාසයට අදාළ ප්‍රතිලාභ මුදල් ගිණුම්ගත කිරීම සිද්ධ කරලා තියෙන්නේ. එහෙනම් මේ තොරතුරු ඔබේ හිතවතෙක් ඥාතියෙක් ඉන්නවා නම් දැනුවත් කරන්න හෙට දිනේ සිට ඒ වැඩිහිටියන්ට අදාළ මේ මාසයේ වැඩිහිටි දීමනා මුදල බැංකු ගිණුමෙන් ලබාගත හැකි බව. එහෙනම් වැදගත් මේ වගේ අලුත් තව තොරතුරු ඔයගොල්ලන්ට ඉකෝන් ඇකඩමි YouTube නාලිකාවෙන් නරඹන්න අපිත් එක්ක රැඳෙන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න මෙන්න මේ තොරතුරු ෂෙයා කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙනම් හැම දෙනාටම වාසනාවන්ත සුබ දිනයක් වෙන්න කියලා අවසාන වශයෙන් ප්‍රාර්ථනා කරනවා.